කරන්න යන්නේ Minecraft Bedwars යාළුවනේ. හරිද? ඉතින් ගේම් එක පටන් ගද්දිම ගණන් ගන්න පටන් ගන්න ගමන් හරිද? කතා ගේම් එක ප්ලේ වීඩියෝ රෙක් කරන්න හිතුවා හරිද? ඉතින් යාළුවනේ අද මාත් ප්ලේ ඉන්නවා සතා මල් යාළුවේ හරිද? මගේ යාළුවෝ ඉන්නවා. හරි පොඩි පොඩි යෝ පොඩ්ඩක් ඉන්න. ආ හරි. මේ තියෙන 1v1 නේ, සෝලෝද 1v1 ද? 1v1. අපි දැන් පොඩි මගේ අපි දැන් මෙයා එකට. ප්ලේයර්ස්ලා හතර දෙනෙක් ඉන්නවනේ. හරි ඉතින් මං ලොග් වෙනකන් අපි දැන් මේකට ලොග් වෙමු. එතකොට හරි හරි එන්න එන්න. Nice nice nice. මොකද්ද ඔබන්න ඕනේ? රයිට් ක්ලික් ද ලෙෆ්ට් ක්ලික් ද? රයිට් ක්ලික් යකෝ. ඉක්මනට එනවා. ආ මේ ඉන්නේ. හා ඉතින් යාළුවනේ අනේ මේ අපි මම කාලෙකින් ගැහුවේ නෑ. හරිද? මට බැරුව ඇති. හරි හරි ඉතින් හරි හරි මං ගහන්නෙත් නෑ තමයි යාළුවෝ දන්නවනේ මං ගහන්නේ නෑ කියලා. ඉතින් යාළුවනේ අපි අර මයින් පික් එකේ අපි දින්න නේද? මයින් පික් දින්න නේද අපි? අපි දින්න, අපි හොඳටම දින්න. අපි දින්න යාළුවනේ මයින් පික් එකේ හින්දා ඒගොල්ලෝට පව් හින්දා අපි ආවේ CW වලට හරිද? CW එකට ආවේ. Damn bro. DTK DTK server එක ආවේ යාළුවෝ DTK. Nice. ඉතින් යාළුවනේ අපිට මයින් පික් එකෙන් BS වුණානේ. ඔව් අපිට මයින් පික් එකෙන් අයින් කරා මොකද අපි ගහනවා වැඩි කියලා හරිද? ඒගොල්ලෝ හිතන්නේ අපි ඔව් අපි හොඳට ප්ලේයින් තියෙනවා කියලා. අම්මා පළවෙනි මැච් එකේ තප්පරයක්වත් ඉවසන් දුන්නේ නෑ හරිද? ගහගෙන ගහගෙන ගියා. ඒ නෝමල් ඩෙෆ් එකක් දාන්න හරිද? ඇයි එහෙම බෑ? එහෙම තමයි නෝමල් ඩෙෆ් එකක් දාන්න කොල්ලොන කැත වැඩ ගන්න බා. මා දාන්න නෝමල් හරි ඔයා දාන්න, ඔයා ඩෙෆ් එක දාන්න, නෝමල් ඩෙෆ් එක දාන්න. නෝමල් ඩෙෆ් එක තමයි මං හැමදාම දාන්නේ මැච් එකට ගියාම. ඒක තමයි පරදින්නේ. නෑ නෑ මේ දිනන්නේ. ඔව් දැක්කනේ යාළුවනේ නේද? අපි මෙන්න මං දැක්ක මයින් පික් එකේ එක. ආ? මේ ඔයා තමයි නේ පළවෙනියටම ඩෙෆ් එක කඩාගත්තේ මේ කැඩුවේ. ඔහු. හායි කොහොමද යාළුවනේ ඒක? ගැම්මක් නේද? ඔයා මුලින්ම දැන් මම නම් කරන මේ මම කරන එකක් හරිද? මුලින්ම ගෝල්ඩ් 7ක් එනකන් ඉන්නවද අයන් සෝඩ් එක ගන්නකම්? මම නම් එහෙම. මං නම් එහෙම නෑ. මම නම් ගෝල්ඩ් 7ක් වෙනකන් ඉන්නවා. දැන් මගේ 7ක් ආවා. මේ කාලෙකින් මේක ගහන්න. ඔයා ස්පීඩ් බ්‍රිජ් කරන්නේ නැත්නම් ස්ලෝ බ්‍රිජ්ද? මං ස්ලෝ බ්‍රිජින් තමයි කරන්නේ. මං ඔයා ස්පීඩ් බ්‍රිජ් කරනවද? ඔව්. මං ඒ ඒ ඒ මිඩ් එකට එන්න ඔයා මිඩ් එකට ආවද? නෑ මං මිඩ් එකට එනකම ඉන්නේ. කොච්චර දුරයිද එන්න? තාම බේස් එකේ. නයිස්. අන්න දැක්කද යාළුවනේ උත්සාහවන්තයා ජය ගනී කියලා කතාවක් අහලා තියෙනව නේද? මං නම් අහලා නෑ. ඒක තමයි ඔබ ඉගෙන ගන්න නෑ නේ ඒකනේ. අනේ උඹ ඉඳපන්. නයිස්. වා වා මං ස්ටැබ්ලිෂ් කරන එක තව පොඩ්ඩක් පෙළ ගලවා ගන්නවා. අඬ යාළුවෝ ඔන්න පනිනවා ඔන්න පනිනවා ඔන්න පනිනවා. අම්මෝ කොහොමද වැඩ? ඒ උඹ ගාවද? මං මිඩ් එකේ. නයිස්. අනේ පොඩ්ඩක් ඉන්න මං එනකන් ගහන්න එපා. ආ මං මිඩ් එකේ. ඊ මිඩ් එකේ නෙමෙයි. මං දැක්කා. මං බ්ලොක් එකයි අයියෝ බ්ලොක් එකක් කෙවින් හිටියේ. අඩු වෙන්න ඒ මං වටන ගියාංකෝ. මොකද? මං උඹේ බෙඩ් එක අර වැඩිත් තැන මාත් වැටුණා. නෝ. නෝ. එතනින්ම වටනේ. අන්තිම බ්ලොක් එකේ හිටියේ. මාත් ඒ හරියම තමයි. No, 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 no. Wait, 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 wait. මාත් වැටුණා. Wait, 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 wait. Block එක ප්ලේස් කළා. ඌ එතනින් මං පයින්ස් එකේ වැටුනේ. අයියෝ. මෝඩයිනේ. අඩෝ අඩෝ මෙහෙම ඔයා මිඩ් එකේ එමරල්ඩ් ටික ලෙට් කරාද නෑනේ? එමරල්ඩ් අර ඒ මේ එමරල්ඩ් ඒවට අත තියන් ඉන්න එපා ඒවා මගේ. මං දැක්ක ඔයා දැන් වරෙන් දැන් වරෙන් බැහැපන් බැහැපන්. බහින්න ඉඳපන්. මං මිඩ් එකේ බැහැපන්. මං දැක්කා ඉඳපන්. වරෙන් වරෙන් වරෙන්. අම්මා සිරි මං ෆෝල් ඩැමේජ් ගත්තා. නෝ සෝරි සෝරි. නෝ ඩෑම්. මේ එන්න එපා. ඔයා ගදයි. මම ගදයි තමා. ඔබ නා ඇයි පිළිගත්ත යාළුවනේ නාන්නේ නෑ. මේ දන්නවනේ. උඹ ඉඳපන්. දැක්කනේ යාළුවනේ නාන්නේ නෑ යාළුවනේ මට මෙහෙටම ස්මෙල් එක එනවා එයාගේ. ඒකයි. මං ආ එහෙමද? ඔව් මං එච්චර දුරට එනවද? ඔව්නේ ඔබ මේ අවුරුදු ගානක් විතර නාන්න නැතුව ඉඳලා ඔබ ස්මෙල් එක එන්නේ නෑ කියලා කියන්නේ. ඇයි ටක් ගාලා වරෙන්කෝ බං. ඉඳපන් ඉතින් 60 වෙන වාචි කෙනෙක් වගේ තමයි ඉතින්. මං කිව්වනේ උඹට ගෝල්ඩ් හතක් අරගෙන එනකන් ඉඳගෙන කියලා. ආ ටක් ගාලා වරෙන් බං. මොකද කියන්නේ? ඌව බිල්ඩ් කර කර ඉන්න. උඹ ආවද? නෑ. ක්ෂණික වරෙන්. ක්ෂණික වරෙන්. ආ මල්ලේ. ආ මල්ලේ වාරේ. වාරේ යකෝ. ඊ වෙන්න බා ඊ වෙන්න. ඊ මම්මලා මම්මලා ඉෂිකේ. ඔයාට ඩැමේජ් කීයද? මට හාට් තුනක් තිබ්බ බ්‍රෝ. චිකේ මට දෙක් මං එකයි තිබ්බේ. නෝ මං ඔයාගේ M ටික උස්සන් යනවා. බායි thank you. මොකද? මං ඔයාගේ M ටික එක්කව ගිහලා ඩයමන්ඩ් ස්වෝඩ් එකක් ගන්නවා. Nice thank you bro for them. Emerald හතරෙන් පුළුවන්ද? එමරල්ඩ් හතෙන් බෑනේ මට දැනුයි මතක් වුණේ. එමරල්ඩ් මං මේ අපරාධ එමරල්ඩ් අටක් වෙනකන් හිටියේ. එමරල්ඩ් හතරෙන් බෑ බං. අටක් වෙනකන් අටක්. අටක් තමයි ඕනේ. ඒක තමයි අටක් වෙනකන් බලන් හිටියේ. අප්පඩු. පින් එක ඔන්න මැරෙන්න යන්නේ ඈ. ටක් ගාලා වරින් බං ඕ අයියෝ කෙලින් හදන්න බැයිද ඔයාට මේක එක? අර අර මගේ හાર્ට් එක ඕ ෆක්. මල්ලේ කොහෙද දුවන්නේ මල්ලේ? කොහෙද මල්ලේ හැංගෙන්නේ? ඒ වර යකෝ. ඩයමන්ඩ් සෝඩ්. ඈ? ඊ ඩයමන්ඩ් නයිස්. අඩෝ ශිකේ මටත් ඩයමන්ඩ් එකක් ගන්න තියන් එහෙනම්. එහෙම නෑ එහෙම ඕනේ නෑ. අඩෝ එමරල්ඩ් හතරෙන් පුළුවන් බං අනේ උඹ නම් මහා බල්ලෙක් බං. එහෙම තමයි යාළුවෝ වුණාම. ඒ අඩෝ මේ ඌරෙක් වෙන්න එපා උඹ. බායි උඹ නම් මහා බල්ලෙක් බං. හරි. හරි ඊළඟ එකට අරින්කෝ ඊළඟ එකට අරින්කෝ. හරි එන්න ආයි මං එන්න. තුවා එන්න. අරින්කෝ. Let's go යාළුවනේ. ඉතින් නෑ යාළුවෝ ඒක. හරිද? ඉතින් යාළුවනේ ඒක වින් එක මං ගන්නෙ නෑ ඒ වින් එක. මොකද යාළුවනේ සබ්බේ සතහ මල්ලි ඉතින් පවුනේ යාළුවනේ එයා ගොඩක් ආවට පස්සේ තමයි ඉතින් ආවේ හරිද? සෝලෝද 1v1ද? අපි යන්නේ මේ ටීම් අප් වෙලා යන්ද එක. අනේ නෑ මේක ගහලා යමන්කෝ හිටපන් උඹට කෙලවනවා බල්ලා. තියඩෝර් ඉන්නවා ක්‍රේසි ඒ මේ උඹ තියඩෝර්. නෙමෙයිනේ බං. ආ මේ උඹ නෙමෙයිනේ බං. කෝ ඔයා? මං ආවේ නෑ තාම. කෝ ඔයා? මං ඩිස්කනෙක්ට් වෙනවා එහෙනම්. හරි ඔයා ආවද දැන්? මං මේ අර 1v1 ගහන තැන ඉන්නේ. ආ පොඩ්ඩක් මං එන්න. පොඩ්ඩක් උදෙසායි. ආ හරි. මෙහෙන් ඔන්න 1 2 3 කියලා යමන් ඈ. හරි. ආව නේද? ආව නේද? කෝ නෑ නේ බං. ආ මේ වෙන එකෙක් බං පොඩ්ඩක් මං එනකන්. මේ වෙන එකෙක් පලයන් යන්න මං උඹට උඹත් එක්ක ගහන්න නෙමෙයි ආ මං ආවේ අපේ ෆයර් ගෝඩ් X. ඒ මැච් එක සුපිරිද? මොකද කියන්නේ ගැම්මක් නේ යාළුවනේ ඈ. දැක්කනේ දැන් ඉතින් නූබ් නෙමෙයි ඈ. දැන් නූබ් නෙමෙයි යාළුවෝ හරිද? පොඩ පින් එක අවුලක් තියෙනවා. ඒ එහෙම තමයි ඉතින් හරි දැන් ඔයගොල්ලෝ වීඩියෝ ක්වොලිටි හරි කිව්වනේ ඉතින් දැන් වීඩියෝ මේකුත් ගත්ත කෝ ඔයා? Fire god. පොඩ්ඩක්. කොහෙද ඉන්නේ? පොඩ්ඩක් ඉන්න මං දැනුයි ආවේ. පොඩ්ඩක් ඉන්න මං 75 years later. මේ මට එන්න දෙන්න. මේ ලැග් කරනවා නේ මං. මේ ඉන්නේ ඔයා. නයිස් සුදු පාට එක්කෙනා නේ ඔයා. ඔයා මේ ඔයා ගෑනු කෙනා ඔන්න නේ. 1 2 3. ආලෝ යාළුවේ කොහොමද ඔයාලා සුපිරියන් නේද? ගැම්මට ඉන්නවනේ කෑ ගහන්න එපා බූරුවෝ. මම තරහයි. ආ ආ ආ තෑග්ගක් ආ. ආ. තෑග්ගක් ආ. අනේ මේ ආ. මට එපා. නෝ. යාළුවනේ දැන් ඉස්සර වගේ නූබ් නෙමෙයි හරිද? ඉස්සර මට සතා මල්ලිත් ගැහුවා යාළුවනේ අම්මා මේ බෙඩ් එක කඩලා ගහනවා යාළුවනේ සතා මල්ලි. පොඩ්ඩක්වත් හුස්ම ගන්න දෙන්නේ නෑ යාළුවනේ. නෝමල් ඩෙෆ් එකක් දාන්න මාත් දැන් ඔයාගේ ඩෙෆ් එකම තමයි 3x3 එක. මම නෝමල් ඩෙෆ් එකක් දාන්න එන්ඩ් ස්ටෝන් මේ එන්ඩ් ස්ටෝන් ඔව් එන්ඩ් ස්ටෝන් ටික කරන් ආවේ නෝමල් ඩෙෆ් එක මේ අයින් කරන්න. එන්ඩ් ස්ටෝන් 24. මේ එහෙම එන්න එපා නෝමල් ඩෙෆ් එකක් දාන්න හරිද? මේ කොල්ලන්ට කැත වැඩ කරන්න එපා. ඔයා තමා මේ ජාතිවාදය හරි මං එනවා දැන් මිඩ් එකේ ඉන්නේ. අම්මට සිරි. අම්මා ගෝඩ් බ්‍රිජ් කරලා නයිස්. යාළුවනේ. ඔයාට බොරු කියන එක්කෙනෙක් ඔයා රස්සාවකට හොයනවද? එහෙනම් අපේ සතා මලේව දැන්ම එකතු කරගන්න ඒකට. පොඩ්ඩක් ඉන්න ගෝල්ඩ් හතක් එනකන් ඉන්න. නයිස්. තාම නැහැ අන්න ආවා. ඔන්න එහෙනම් මං මිඩ් එකට එනවා. මං මිඩ් එක ළඟ ඉන්නේ අපරාධ බ්ලොක්ස් ඉවර වුණා. නා ෂේ. යාළුවනේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න ඔයාට තව මේ වගේ ආතල් සුපිරි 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 වීඩියෝ ඕනේ නම් හරිද? නැද්ද? ඔව්. ආ ඉතින් ආ දන්නවනේ සබ්ස්ක්‍රයිබ් කරන්න හරිද? වීඩියෝ ලයික් එකක් කමෙන්ට් එකක් දාන් යන්න හරි. නයිස් නේ ඉතින්. ඉතින් යාළුවනේ ඔන්න බෙඩ් වෝස් වීඩියෝ ටික මොකද මේ පාර? නයිස් ස්පීඩ් බ්‍රිජ් තාම වැටුන්නේ නෑ යාළුවෝ එක පාරක්වත්. නයිස්. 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 ස්පීඩ් බ්‍රිජ් කරන්න කොහොමද? කරන විදියට බ්‍රෝ. කියහන්කෝ. නයිස්. ඔව් වැටුණා. අවුලක් නෑ. මං ඔක්කොම කරන් ආවේ. හරි. ස්පීඩ් බ්‍රිජ්ද? ස්පීඩ් බ්‍රිජ් කරන්න යාළුවේ S එකයි shift එකයි ඔබාගෙන ඉඳලා බ්ලොක් එක ප්‍රෙස් කරන ගමන් shift එක අතාරිනවා. ඔහොම කරලා වැටුනහම වැටුණා නෑ තාම. මේ හරියට ප්ලේස් එක මේ කොච්චර දුරද මේ මිඩ් එක? අඩෝ මේ එපා බං එපා බං ඒ එපා බං මම පල්ලෙහා ඌ වැටුණා. මාව තල්ලු කරා. මගේ පින්ඩ තිබ්බේ නෑ. යාළුවනේ අපි අපේ කොල්ලට වද දීලා මරන්න ඕනේ, ඝාතනය කරන්න ඕනේ. ඉතින් යාළුවනේ ක්‍රූසෝ. අයෝ දැන් ක්‍රූසර් නම් බෑ යාළුවා දැන් මාත් එක්ක ගහන්න. හරිද? මොකද ඉස්සර වගේ නෙමෙයි යාළුවනේ දැන් හරිද කොල්ලා අය ගැම්මට හරිද? පුරුදු වෙලා ඉන්නේ හරිද? දැන් තමයි මං හොඳම ප්ලේයර් කෙනෙක් වෙලා තමයි ඇවිල්ලා තින්නේ හරිද? අපේ කොල්ලා මාව ලැග් එක ලැග් එක කියනවනේ යන්නේ නැහැනේ. ලැග් වෙවි යනවද? ඔයා කොහෙද ඉන්නේ? ඈ. No. No, no, no. ආ හරි පුතේ හරි පලයන්කෝ කඩාන්කෝ බෙඩ් එක. අඩෝ නෝමල් ඩෙත් කියන්නේ මෙච්චර ඒවටද? ඊ මැරෙනු මැරෙනු. Let's go. Let's go. Heart කීයක් තිබ්බද? හાર્ට් තිබ්බා දෙකයි බැස්සේ. අනිත් ඔක්කොම තිබ්බා. වැදුන්නේ නැහැනේ. Let's go දැන් ටීම් අප් එක Let's go bro, let's go. කොහොමද යකෝ? කොහොමද වැඩ? අපි 2v2 එකක් යන් යාළුවෝ ටීම් එකත් එක්ක. යා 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 යා. දැක්කා නේද යාළුවනේ ආ ප්‍රෝ දැන් හරිද? ඉස්සර වගේ නෙමෙයි නූබ් නෙමෙයි. ඩබල් දැන් ඩබල්ස්ද? ඔව් මේ ස්ලෑෂ් පාටි ඉන්වයිට් කියලා ගහලා අපි ඉන්වයිට් පාටියක් දාගන්න මට පාටි ඉන්වයිට් එක දාන්න ඉන්වයිට් එක. ඔයා දාන්න මං CW එකෙන් දාන්න. පාටි ඉන්වයිට් අපි ෆයර් ගෝඩ් ගේ නම ගහමු. මේ ඔන්න ඔයාට ආවද? ඔව්. ඇක්සෙප්ට් කරාද? ආ එන්න එන්න ජොයින් වෙන්න එන්න මෙතෙන්ට එන්න. කෝ ඔයා? ඔව්. අර මං ඇවිල්ලා ඉන්නේ. කෝ? හරි දැන්. එන්න එන්න. ක්ලික් වෙන්න. ආ හරි. මාත් ආවා. ඔයා විතරක් නෙමෙයි මාත් ඉන්නවා. තව කෙනෙක් ආවා. ආ හරි. ඉතින් අපි ටීම් ටීම් නේ බය වෙන දෙයක් නෑ. ටීම් තෝරන්න එපා. අමතක වුණා, අමතක ටීම් තෝරන්න එපා. නයිස්. හායි යාළුවේ. ඔයා මොකටද මුල්ලකට ගිහිල්ලා? ආ. ආ. මං එක්කෝ යනවා. එපා ටීම් තෝරන්න එපා. නැත්තම් අපි මේක යනවා ටීම් තේරුවොත් එහෙම. අපේ පාටි එක යනවා. ඒ හය දෙනයි නේ. ඉතින් හය ටීම් දෙනෙක් තුනයි නේ තියෙන්නේ. ටීම් තෝරන්න එපා. අපි මේක යනවා හරිද? මෝඩයෙක් වෙන්න එපා. ආ මේ ඉන්න ෆයර් ගෝඩ්. හායි බ්‍රෝ. දැන් ඔතන නම් ඉන්න එපා. ඩෙෆ් කරන්න. ඔතන මගේ. ඩෙෆ් කරන්න මං යනවා මේ ඩෙෆ් එක. මං යනවා අරුන්ගේ මේවා ගැන ඔබ ඩෙෆ් කරපන් ඈ. කවුද ඉන්නේ? පින්ක් ආ ග්‍රේ ඉන්නවා. අන්න එනවා, එන්න එනවා ක්ලූ අන්න එනවා. ඒ ඒ ඒ එන්න එනවා අන්න අර රෂ් කරන්න එනවා. ඒ නෝ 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 නෝ. ඊ මට ගහනවා, ඊ මට ගහනවා. ඊ මං මැරුණා. ඊ මං මැරුණා. මං මැරුවා, මං මැරුවා. ඩෙෆ් එක බලනවා, ඩෙෆ් එක බලනවා. මං මැරුවා, මං ඩෙෆ් එක බලනවා. ඩෙෆ් එක දැම්මා, මං මැරුණා, මං මැරුවා, ඩෙෆ් එක දැම්මා, මගේ වූල් නෑ. පොඩ්ඩක් ඊට පස්සේ මේක දාන්න. අන්න එනවා, දාපන් ඉක්මනට මොනවද කරන්නේ? යාළුවනේ දැක්කද වැඩ ඈ? අපේ යාළුවට ගහලා එහෙම යාළුවන්ට ගහන්න දෙන්නේ නෑ මං ඉද්දි. හ්ම්. හරි හරි. ඩෙෆ් එක දැම්මා. ඔන්න ආයෙ ආව කොල්ලා. ගහපන් ගහපන් ඔකට මට අයන් මේව ගන්න නෑ. අයන් සෝඩ් එක ඕනේ නෑ, ඔන්න එනවා. එන්න පුතේ එන්න. ගහපන් මේ. කවුද? ආ හරි මං ගත්තා, මං ගත්තා, මං ගත්තා. ආ උඹ ගත්තේ, උඹ ගත්තේ. මම මැරුවේ. නයිස් නයිස් මං යනවා, මං යනවා රෂ් කරනවා, රෂ් කරනවා, යමන් රෂ් කරනවා. හරි පින්ක් බෙඩ් එක ගියා, රෙඩ් බෙඩ් එක ගියා, රෙඩ් බෙඩ් එක ගියා, රෙඩ් බෙඩ් එක ගියා. හරි අපි රෙඩ් එකේ එකයි ඉන්නේ. දැන් ගියා ගියා. අන්න එනවා, උන් එනවා, උන් එනවා. එනවද? උන් එනවා, උන් එනවා, ඌ එනවා. අපි මෙතන ඩෙෆ් එක ගහමු. මෙහෙ එනවා. ඩෙෆ් එක බලා ගමු එනවා. ආ ඔයා ඔහෙ ඉඳන් ගහනු. ඔන්න ඔන්න මැරෙන්න එපා. මං මැරුවා, ගහපන්, ගහපන්. මැරෙන්න එපා, මැරෙන්න එපා. ගහනවා, ගහනවා. නෑ ඔන්න ගහපන් ගහපන් පිටිපස්සෙන් ගහපන්. ඊ මං මැරුණා මං මැරුණා මං මැරුණා ගහපන් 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 ඊ ගහපන් කොහොම හරි ගහපන්. ඌ හරි මැරුවා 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 මැරුවා. බෙඩ් එක බෙඩ් එක මැරුවා මැරුවා මං මැරුවා මං මැරුවා මං මැරුවා. නයිස්. ඒ අපේ බෙඩ් එක ගියා. බෙඩ් එක ගියේ නෑ බෙඩ් එක ගියේ නෑ. අපේ බෙඩ් එක හරි ගියේ නෑ. මං ගත්ත ඔක්කොම ටික. අපේ බෙඩ් එක ගියේ නෑ. හරි යන්න යන්න එනවා යන්න එනවා. එනවා? එනවා උන් එනවා, බෙඩ් එක ගාව ඉමු බෙඩ් එක ගාව ඉමු. හරි ඉමු ඉමු මං බෙඩ් එක ගාව ඉමු. ඉඳපන් මං වූල් ටිකක් මේව ටිකක් ගන්නකම්. ඒ මේ මූ බෙඩ් එක ගාව අනේ වරෙන් බං මේ මට ගැහුවා මට ගැහුවා. මට හොයාගන්න බෑ ඔන්න කොහෙද කිල් එක බං. මගේ පින් එක තිබ්බේ නෑ බ්‍රෝ. මේ මූ ගහනවා බං මේ බෙඩ් එක කැඩුවා බං බෙඩ් එක කැඩුවා. බිජ්ජා කෑ කඩේ. ගහපන් ඊ ගහපන් කොහොම හරි ගහපන් ඌට ගහපන්. ගහලා කොහෙට හරි දුවපන්. දුවන්න බෑ මැරුණා යකෝ ටීම් එක එලිමිනේට් වුණා නෝ. ඒ මේ ආ මේ ආ පොඩ්ඩි සීන් එකක් තියෙනවා මම දැන් ඉතින් යාළුවනේ මොකද්ද හිතෙන්නේ අද ගේම් එක ගැන? ඉතින් ඔයාලට හිතෙන දේ පල්ලෙහායින් කමෙන්ට් එකක් දාන් යන්න. වීඩියෝ එක නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. දැන් ඉස්සරහ වගේ නූබ් නෙමෙයි. අනිවාර්යෙන් කට්ටියත් එක්ක ගහමු. මාත් එක්ක ගහන ඕන කට්ටිය කමෙන්ට් එකක් දාන් යන්න. ඔයගොල්ලෝගේ නමයි ගහන මේ සර්වර් එකයි. හරි. ඉතින් Discord server එකේ link එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. කට්ටියට ජොයින් වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ දැන් ටෝටල් කිල්ස් 68යි දැක්කනේ. අර 2v2 එක නැතුව අනිත් මැච් දෙකම මං දින්නා. හරිද? අනිත් මැච් ටිකම දින්නා. මොකද අපි දැන් ඉස්සර වගේ නූබ් නෙමෙයි බ්‍රෝ. හරිද? ඉතින් යාළුවනේ මගේ ග්‍රැෆික්ස් හොඳ නම් ඒකටත් කමෙන්ට් එකක් දාන් යන්න. මම SL Posh Ghost. එහෙනම් කොල්ලෝ මම ගියා..